අර දෙන්නද මං තියාගන්නද මට මේ ගොඩාරියක් මෙතන තියෙනවා. ඒක නම් හැබැයි හොඳටම පැකින් කරලා තියෙනවා. මාතර මීයකුත් කාලා වගේ පොඩ්ඩක් පැකේජස් 3ක් තියෙනවා. අපි ඉස්සලා මේක බලමු. ළමයි රෝස මල් පෙති වගේ. Hello guys. අද මට කෝලයක් ආවා AliExpress එකෙන් මගේ පාර්සල් එකක් ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් දැන් මට ඒ පාර්සල් එක ආවා. මෙන්න මේක තමයි මේ පාර්සල් එක. අපි බලමු මේ පාර්සල් වල මොනවද තියෙන්නේ කියලා. මේක ලොකුවට තිබ්බට ඇතුලේ මුකුත් නැද්ද දන්නේ නැහැ. එතන මීයකුත් කාලා වගේ පොඩ්ඩක් මේ මෙතන තමයි. මට මේ මෙහෙම වුණාමයි බෑග් එක හිල්ලලා තියෙනවා. අපි එහෙනම් එතනින්ම කඩලා බලමු මොනවද මම ඕඩර් කරලා තියෙන්නේ කියලා. දෙකයි තුනයි පැකේජස් 3ක් තියෙනවා. අපි ඉස්සලා මේක බලමු. මම ඕඩර් කරා ළමයි රෝස මල් පෙති වගේ ආටිෆිෂල් ඒවා. මේ ඒව තමයි ඇවිල්ලා තියෙන්නේ. හරිද? ගොඩාක් තියෙනවා මේකේ. මට බිමට හරන්න දෙන්නේ අපි එකක් කඩලා බලමු. මේක හරි පොඩි ගාණක් උනේ. මම පොඩි වැඩකට මේක ඕඩර් කරේ. මම පාට වර්ග දෙකකින් ඕඩර් කරා. එහෙනම් අනිත් එකේ ඇති ඉතුරු එක. මෙතන මේ පෙති ගොඩාරියක් තියෙන්නේ මෙතන. අපි බලමු එකක් අරගෙන. එතනත් දෙකක් තියෙනවා. දෙකක් නෙවෙයි තුනක්. Oh shit. මේ තියෙන්නේ මම මේ මල් ටික ඕඩර් කරේ මල් පෙති ටික පොඩි වැඩකට. ඉතින් මම දැන් ඕඩර් කරන සති දෙකක් විතර වෙනවා. මේ පාල් ටිකක් එන්න පොඩක් පරක් වුණා. අපි බලමු අනිත් එක. ඔයාලා ගෙස් කරන්න බලන්න මම දැන් අනිත් එක ඕඩර් කරන්න නැති මොන පාටින්ද කියලා. ආයි තියෙන්නේ මේ. ඔයාලා හිතන්නේ මේ රෝස මල් පෙති ටික තියෙන්නේ මොන පාටින් කියලාද? ඒ ටික රතු පාට මේ ගොඩාරියක් තියෙනවා ඇතුලේ. මොකද එකක මල් පෙති 2000ක් තියෙනවා. මම ඔක්කොම මල් පෙති 4000ක් වෙන්න තමයි ඕඩර් කරේ. අපි ඒකනොත් එකක් කඩලා බලමු. මේවා හොඳයි. ඔයාලා මොන හරි ක්‍රාෆ්ටිං වැඩ කරනවා නම් එහෙම නැත්නම් ආටිෆිෂල් මල් හදනවා නම් මොන හරි ඩෙකෝස් වලට ගන්න. මම දැන් මේ ඩෙකෝ එකකට ගන්න. මම ඔයාලට දාන්නම් පස්සේ මම මොකටද මේක ඕඩර් කරේ කියලා. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. හරිද? මේ ගොඩාරියක් මෙතන තියෙනවා. අපි එකක් හිමීට කලවලා බලමු. වව්. එහෙම තමයි මේ ටික තියෙන්නේ. කියලා බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. මේක නම් සෙලෝ ටේප් පාරකුත් ගහලා තියෙනවා. ඔයාලා දන්නවද ළමයි දැන් AliExpress එකෙන් මම ඕඩර් දාලාම සාමාන්‍යයෙන් AliExpress එකෙන් ඕඩර්ස් ගේන කෙනා ඉන්නවනේ මේ courier company එක. එයාලා කෙලිම මගේ නම අහලා ගෙදර ඉන්නවද මිස් එළියට එන්න කියලා කියන්නේ. ගෙදර කොහෙද තියෙන්නේ කියලා ලොකේෂන් එකවත් අහන්නේ නැහැ. ඉච්චරට එයාට පුරුදුයි දැන්. ඒක නම් හැබැයි හොඳටම පැකින් කරලා තියෙනවා. මාර සෙලෝ ටේප් ගොඩක් තියෙනවා. මේක මෙන්න මේක නම් මගේ නෙවෙයි. මේක ඇන්ජි බොසාගේ. එයා තමයි තෝරලා ඉුවේ මේක යාට ඕනි කියලා. අපි බලමු එයා මේක දැම්මම ලුක් එක කොහොම වෙයිද කියලා. අපි ඊට පස්සේ වීඩියෝ එකකින් බලමු එයාට මම කොහොම හරි මේක දමවනවා. ඒක මාර හයයි. මේක නම් මම ගත්තේ මට මතක විදිහට 1000 ගාණක් වුණා. ඒක දැක්කම පේනවා මාරම ක්වොලිටි එක. අපි දාලා බලමු. ඇන්ජි බොසාට දෙන්නද මං තියාගන්නද? මට ඒක තේරෙන්නේ නැහැ. ඒක මාරම ලස්සනයි. මේක මං හිතන්නේ යුනිසෙක්ස් එකක් වෙන්න ඕන. කොල්ලොන් විතර නෙමෙයි මං හිතන්නේ මේක යුනිසෙක්ස් වෙන්න ඕනි. ඉතින් ওই ටික තමයි අද ඕඩර් කරේ. මට කියන්න ඕන ළමයි මමයි ඇන්ජි බොසයි ප්ලෑන් කරගෙන හිටියා මේ මාසේ අපි දෙන්න ගන්න වීඩියෝස්. ඒ වගේම අපි දෙන මීට් වෙන දවස් ඔක්කොම ප්ලෑන් කරගෙන තිබ්බේ. හැබැයි හදිස්සියෙම ඇන්ජි බොසාගේ නිවාඩු දවස් කැන්සල් වුණා. ඉතින් ඒ හින්දා එයා එන්නේ මේ මාසේ අන්තිම. එතකම් මම හිතුවා ඔයාලට මාත් එක්ක දේවල් ෂෙයා කරගන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මගෙන් මොන වගේ වීඩියෝ එකක්ද ඕනි කියලා කැමති අය රික්වෙස්ට් කරන්න.
එහෙනම් අදට ගිහින් එන්නම් මේ ටික තමයි මම ඕඩර් කරේ. මේ වගේ මොන වගේම හරි ලින්ක් ඕඩ් නම් ඒ වගේම AliExpress වල ඔයාලට මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දෙන්න. නම් මතක ඇතුව අනු and සිතු අපේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්නම්. bye.